Welcome to Epal channel. Counterfeit item එකක් remove වෙච්ච counterfeit items තමයි ගොඩක්ම තියෙන්නේ channel එකේ කරලා කරන්න එපා කියලා කරලා තියෙන වීඩියෝස් සම්බන්ධයෙන්. ඉතින් එවන කටියට බොහොම ස්තුතියි. awareness එකේ මේක තමයි build up කරන්නේ. මේ වගේ items එනවා නම් ephelponline@gmail.com එකට video remote එක mention කරලා එවන්න. එතකොට බොහොම පහසුයි බෙදා ගන්න. ඊට අමතරව anthonymaris.com website එකෙත් mention කරලා තියෙනවා කීපයක්. ගොඩක් තියෙනවා තව mention කරන්න. ඉතින් කාල වේලාව තියෙන විදිහට මම ඒකෙත් දාන්නම්. එතකොට කෙනෙක්ට ඒවා බොහොම පහසුවෙන් ලබා ගන්න පුළුවන්. අර කලින් වීඩියෝ එකේ කිව්වා වගේ resources තියෙනවා හරිතන channel එකේ තියෙනවා. බලන්න බලලා avoid වෙන්න risk එකක් නැතුව sell කරන්න. එතකොට list කරන්න ඕන item ගැනත් videos channel එකේ playlist දෙකක් තියෙනවා mute sessions and epal research. ඊට අමතරව epal hub group එකට ඇවිල්ලා #epal research කියලා search කරොත් තව items හොයාගන්න පුළුවන්. ඒතර පටන් ගන්න කට්ටියට ඕන තරම් දේවල් තියෙනවා අත ළඟ risk free sell කරන්න හරියාකාරව කරනවා. We have removed our listing because it didn't follow counterfeit item policy. We don't allow counterfeit items, replicas or unauthorized copies. Copies කරන්න බෑ. ඉතින් famous දෙයක් එකක් මේක. කවුරුත් දන්නව ඇති මොකද්ද කියලාත් B කිව්ව ගමන් දන්නව මොකද්ද කියලා. B Pearl crossbody bags for women 2022 chains B luxury handbag designer. සෙල් වෙන්නේ නැතු වුණාම සෙල් වෙන්නේ මොනවාද කියලා සේල්ස් පෙන්වන්න කරගන්න පුළුවන් බ්‍රෑන්ඩ්ස් තියෙනවා. ඉතින් ඒ බ්‍රෑන්ඩ් වල එකක් තමයි මේ මොකද්ද කියන්නේ නැහැ. ඒවා සර්ච් කරන්න. සර්ච් කරාම තමයි තියෙන්නේ. ඇත්තටම මේවට කියන්නේ ශාප කියලා තමයි. සාප. ඉතින් සාප ගැන ඒ විදිහේ වීඩියෝස් එක කරලා තියෙනවා. මෙන්න මේක අයිටම් එක කරන්න යන්න එපා. හරියට රිසර්ච් කරන කෙනෙක් නම් දැක් ගමන් දන්නවා okay what is this brand කියලා. ඉතින් ඒක දැනගෙන ඉන්න එකත් ලොකු දෙයක්. ඒක තමයි විය යුත්තේ. තමන් හරියට හරියාකාර කරන්න තමන් දැනුවත් වෙන්න මේ තමන්ගේ account එකක් කරන්නේ තමන් හරියාකාර වැඩ කරන්න. ඒක තමයි විය යුත්තේ. බෙදාගත් සහෝදරයාට බොහොම ස්තුතියි. Don't try this at list එකට දාගන්න try කරන්න යන්න එපා. Good luck, think wisely, don't work hard, work smart, happy selling. Please subscribe my channel. අපේ channel එකේ epal hub එකත් subscribe කරන්න. යක්ෂයා channel එකේ යක්ෂයා group එක තියෙනවා. මේ හැම එකටම එකතු වෙලා දැනුම වර්ධිතයට අපිට join වෙන්න. And all the very best. Bring more to Sri Lanka. Happy selling.